අයිබෝන් එහෙනම් සබස්ක්‍රයිබ් කරලම අද වැඩසටහනට එකතු වෙමු. අපේ මිත්‍රයා චතුරංග අබේසිංහ අපි ආදරයට කියන්නේ හිච්චි අබේ කියලා. හිච්චි අබේ කියන්නේ මේ එතුමාට අපහාස කරන්න කියලා හිතාගෙන නෙවෙයි. එතුමාගේ තාත්තත් ඉතින් අබේසිංහනේ. එතකොට තාත්තගේ පුතා හිච්චි අබේ බවට පත් වෙනවා. හිච්චි අබේ කියලා සාමාන්‍යයෙන් අපි හිච්චි කොල්ලා හිච්චි එකා කියලා කියන්නේ ආදරයට. චතුරංග අබේසිංහගේ තාත්තා නම් හොඳ ක්වොලිෆයිඩ් මිනිස්සයා. එක්සත් ජාතීන්ගේ සංවිධානයත් එක්ක වැඩ කරපු විශේෂඥ වෛද්‍යවරයෙක්. ඇත්තටම මේ ආණ්ඩුවේ සෞඛ්‍ය ඇමති කරන්න ඕනි චතුරංගගේ තාත්තව. World Health Organization එකත් එක්ක ඉහළ මට්ටමින් වැඩ කරපු චතුරංග අබේසිංහගේ තාත්තා වගේ කෙනෙක් සෞඛ්‍ය ඇමති කරන්නේ නැතුව නිකන් දොස්තර කෙනෙක්ව සෞඛ්‍ය ඇමති කරලා තියෙනවා. ඉතින් JVP NPP ගැටුම කියන්නේ ඔන්න ඕක තමයි. මේ චතුරංග අබේසිංහ මහත්තයා පහුගිය දවස්වල අපේ වරුණ රාජපක්ෂත් එක්ක අපේ වරුණ අයියත් එක්ක ලොකු මත ගැටුමක් ඇති කරගත්තා. අපි වරුණ අයියත් YouTube එකක් කරනවානේ වරුණ රාජපක්ෂ කියලා. මේ වරුණ රාජපක්ෂ කියන YouTube එකේදී ඔය චතුරංග සහ නජිත් ඉන්දික සම්බන්ධයෙන් යම්කිසි කතන්දරයක් කියලා තියෙනවා වරුණ අයියා. ඒක පිළිබඳව ඒගොල්ලෝ අකමැත්ත ප්‍රකාශ කරලා තියෙනවා, දැඩි විරෝධය පළ කරලා තියෙනවා. ඒක ගැන තමයි ඔය ගැටුම ඇති උනේ. ඒ කතන්දරේ අග මුල ගැන මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. කොහොම හරි මේ චතුරංග අබේසිංහ අපේ වරුණ රාජපක්ෂට කියලා තියෙනවා මම නඩු දානවා කියලා. නඩු දාන ව්‍යාපෘතියේ පළවෙනි පියවර විදිහට ඔන්න අපේ වරුණ අයියට එවලා තියෙනවා එන්තරාවාසියක්. අපේ රටේ මිනිස්සු හිතාගෙන ඉන්නවා එන්තරාවාසියක් කියන්නේ නඩුවක් දැම්මා කියලා. නෑ, එන්තරාවාසියක් කියන්නේ නඩුවක පළවෙනි පියවර. නඩුවක නඩු නිමිත්තක් ඇති වෙන්න ඕනේනේ. ඒ නඩු නිමිත්ත තමයි මේ එන්තරාවාසියක් යවලා ඒ එන්තරාවාසියට පිළිතුරු දෙන්නේ නැති වුණොත්, ඒකට ප්‍රතිචාර දක්වන්නේ නැති වුණොත්, ඒ දින ගාන පහ වුණාට පස්සේ අවශ්‍ය නම් නඩු දාන්නත් පුළුවන්, නඩු නොදා ඉන්නත් පුළුවන්. පහුගිය කාලේ ඉතින් අපි දැක්කනේ ඒවල තියෙන එන්තරවාසී කොට එන්තරවාසී වලට නඩු දැම්මා නම් උසාවියේ ඔය ඒවල තියෙන කොටට උසාවියේ නඩු වලින් පිරීලා උසාවිය වලට වෙන වැඩක් නැති වෙන්න ඕනේ. එන්තරවාසී වලට ඒ ඔය අපහාස නීති යටතේ තියෙන නඩු අහලම ඔය JVP එකෙම කොච්චර එන්තරවාසිය වුවද පහුගිය කාලේ. ඉතින් ප්‍රේක්ෂකයන්ට කියන්න තියෙන එන්තරවාසියක් යවුවා කියන්නේ නඩුවක් දැම්ම කියන එක නෙවෙයි. අපි බලමු චතුරංග අබේසිංහ වරුණ රාජපක්ෂට දවස් 14කට පස්සේ නඩු දායිද කියලා. මං ඊයේ වරුණ අයියට කතා කරා. මේ වරුණ අයියට කතා කරලා මං ඇහුවා කවුද ඔය එවලා තියෙන ලෝයේ කවුද කවද්ද එව්වේ ඔය විස්තර ටික ඇහුවා. මොකද වරුණ අයියලා අපි එක බෝට්ටුවේ සෙට් එකනේ. අපි ඔය එකට වැඩසටහන් කරනවා, විවිධ මතවාදයන් එක්ක කතා බහ කරනවා. ඉතින් අපි එකට වැඩ කරන සෙට් එක. දුක සැප බෙදා ගන්න, එකට කාලා බීලා ජොලියේ ඉන්න සෙට් එකනේ. ඉතින් මම වරුණ අයියගෙන් ඇහුවා මොකද්ද වරුණ අයියේ උනේ කවද්දාවේ ඔහොම විස්තර කිව්වම වරුණ අයියා මට ඉන්තරවාසී පින්තූරයක් කියලා තිබ්බා. ඕක බලපුවම මම දැක්කා වරුණ 27 වෙනිදා ඉන්තරවාසී ඇවලා තියෙනවා, අස්සම් කරලා ලෝ ඇවලා තියෙනවා. පහුවෙන්දා එක දවසකින් වගේ ඇවිල්ලා තිබ්බ ඉන්තරවාසිය වරුණ රාජපක්ෂගේ අතට. ඇත්තට වරුණ රාජපක්ෂගේ අතටත් නෙවෙයි, මේ වරුණ අයියා කියන විදිහට මේ පෙරටුගාමි සමාජවාදී පක්ෂයේ කාර්යාලයේ ඇඩ්‍රස් එකකට තමයි යවලා තියෙන්නේ. ඒක නොදැනුවත්කමින් යවුවද හිතමතා යවුවද කියන්න නම් දන්නේ නැහැ. හැබැයි ඉතින් වරුණ රාජපක්ෂගේ ඇඩ්‍රස් එක ඇහුවොත් ඇත්තටම ඕනේ කෙනෙක් ගම්පහ ඉන්න කෙනෙක් කියයි. ඕක ලේසියෙන් හොයාගන්න පුළුවන්. මැතිවරණ කාර්යාලය අර කියනවා වගේ තියෙනවා. එතකොට පක්ෂ කාර්යාලයෙන් ඉල්ල ගන්න තිබ්බා. වරුණ අයියා ඉතින් හොඳ මිනිස්සයා කෝල් කරලා වරුණ මචං අනේ මේ ඇඩ්‍රස් එක යවපන් කිව්වොත් මේ වරුණ අයියා එවන જાතියේ මිනිස්සයා. අනික් කාරණේ තමයි අර මං කිය දවසෙන් ආවා කියලා. එන්තරාවාසිය දවසෙන් ඇවිල්ලා තිබ්බා. හැබැයි මේ ඔය JVP එකේ සෙට් එක අර ඉන්ධන දීමනාව එපා කියලා අර മന്ത്രിවරුන්ට ගෙවන ඉන්ධන දීමනාවයි ඇමති කෙනෙක්ට ගෙවන ඉන්ධන දීමනාවයි කියලා දෙකක් තියෙනවානේ. දැන් මේගොල්ලෝ ඇමතිවරුන්ට ගෙවන ඉන්ධන දීමනාව ගන්නවා. ඒක නිසා අපිට മന്ത്രിවරුන්ට දෙන දීමනාව එපා කියලා ලියුමක් යවුවා කියලා කිව්වනේ. මේ ලිඛිතව දැන්නුවා කියලා කිව්වනේ පාර්ලිමේන්තුවට. ඒක තාම ගිහිල්ලා නැහැ. මේගොල්ලෝ දෙකම අරගෙන මාට්ටු වුණානේ. මාට්ටු වුණාට පස්සේ අර කිතුලට නැග්ග මිනිහට පොල් ගහර නැග්ග මිනිහට කියන්න තිබ්බා වගේ කාරණයක් මේගොල්ලෝ කිව්වා අපි මේක ලිඛිතව යවලා තිනවා තාම මේක ගිහිල්ලා නැහැ කියලා. එන්තරාවාසිය දවසෙන් ඇවිල්ලා අරක තාම ගිහිල්ලවත් නැහැ. ඉතින් තමුන්ගේ වාසියට තමයි හැමදේම වෙන්නේ කියන එක තමයි අපිට මේ වැඩවලින් පේන්නේ. ඉතින් තැපැල් දෙපාර්තමේන්තුවෙන් අපි ඉල්ලා සිටින ඔය එන්තරාවාසි ටක් ගාලා එවනවා වගේ අනේ ඔය JP මහත්තුරුන්ගේ ඔය මේ
දීමනා සම්බන්ධයෙන් ඔය තියෙන ඒගොල්ලන්ට අවාසිදායක ලියුමුත් ඉක්මනට ඒ අදාළ තැන් වලට යවන්න. නැත්නම් මේකේ බැලන්ස් එකක් නැහැනේ. මම ඔබට කිව්වනේ වරුණයි අපි එකට වැඩ කරන කට්ටිය කියලා. ඉතින් මේ වරුණ ගැනත් පොඩ්ඩක් කතා කරන්න ඕනේ. වරුණ කියන්නේ මොන වගේ පුද්ගලෙක්ද කියලා. වරුණ දැන් ওই දකුණේ කඳවුරේ හිටියට වරුණ අයියා කියන්නේ මේ JP කඳවුරේ වාමාංශික කඳවුරේ හිටපු කෙනෙක්. දැන් අපි වැඩසටහන් වලට ගිහිල්ලා දෙයක් කතා කරනකොට උනත් වරුණ අයියා සාමාන්‍යයෙන් සෝස් එකක් නැතුව දෙයක් නැතුව හොයලා බලන්නේ නැතුව කියන කෙනෙක් නෙවෙයි. දැන් ඔය අපේ පචහන්ටස් වගේ ප්‍රෝග්‍රෑම් වල මමයි චරිත් අයියයි වරුණ අයියයි අපි තුන්දෙනා ඉන්නකොට සාමාන්‍යයෙන් කරුණක් කියන්න ගියපහම වරුණ අයියා දෙපාරක් ඔය මම දැන් ඔය මොකක් හරි එකක් කියලා දානවා. වරුණ අයියා එහෙම නෑ සාමාන්‍යයෙන් මේ ඒ දේ හොයලා බලලා මේ ෆෝන් එකෙන් හොයලා මේ මොකද්ද කියලා තව කෙනෙක්ට කෝල් කරලා අහලා එහෙම හොයලා බලලා කතා කරන જાතිය කෙනෙක්. එහෙම වගකීමක් ඇතුව වැඩ කරන කෙනෙක්. අනිත් එක මේ වරුණ කියන්නේ ඔය දැන් ඔය NPP වෙලා JVP වෙලා JVP එකේ ඉහළ තැන්වල ඉන්න මිනිස්සුන්ට වැඩිය JVP එකේ තැනක හිටපු JVP එකේ තැනකට එන්න හිටපු වමේ දේශපාලනය ගැන හොඳ දැනුමක් තියෙන කෙනෙක්. ඒ කියන්නේ ජනතා විමුක්ති පෙරමුණට අහිමි වෙච්ච සම්පත්. වර්ණ රාජපක්ෂ කියන්නේ ඉතාමත් ලාබාල වයසෙන් දේශපාලනයට ආපු කෙනෙක්. ඔහුගේ විශ්වවිද්‍යාල අධ්‍යාපනය පවා කඩාකප්පල් කරගෙන තේරිලා විශ්වවිද්‍යාලයට යනින් ගවම්ම තමයි ඔහු පූර්ණ කාලීනව දේශපාලනයට ආවේ. ඉතාමත් ලාබාල වයසේදී ඔහුගේ මේ හැකියාව තේරුම් ගත්ත නිසා ඔහු පළාත් සභාවට ගිහිල්ලා පළාත් සභාවේ ඉතාමත් ලාබාල වයසේදී ජනතා විමුක්ති පෙරමුණේ කණ්ඩායමේ නායකයා විදිහට කටයුතු කරේ. මේ බලන්න 2004 පළාත් සභා ඡන්දේ එක්සත් ජනතා නිදහස් සන්ධානයේ විදිහට ජනතා විමුක්ති පෙරමුණත් සන්ධානගත වෙලා තරඟ වැදුනේ. බලන්න මේ ගම්පහ දිස්ත්‍රික්කේ ලබාගත් මනාප ප්‍රතිඵලවල උඩින්ම ඉන්නේ කවුද කියලා. උඩින්ම ඉන්නේ ඔය පතාක යෝධයෝ විදිහට පස්සේ කාලේ ඇමතිවරු වෙච්ච මහ ඇමති වෙච්ච ප්‍රසන්න රණතුංග පවා ඉන්නේ වරුණ රාජපක්ෂට වැඩිය යටින්. වරුණ රාජපක්ෂ තමයි ගම්පහ දිස්ත්‍රික්කයේ පළවෙනියා වෙන්නේ ඒ ඡන්දෙදී. ඊට පස්සේ 2009 පළාත් සභා ඡන්දෙනුත් වරුණ රාජපක්ෂ යනවා පළාත් සභාවට. පස්සේ මේ වාමාංශික දේශපාලනය ගැන තේරුම් අරගෙන වරුණ අයියා දක්ෂිණාංශික කඳවුරත් එක්ක එකතු වුණා. ඉතින් මේ වරුණ කියන්නේ අර නිකන් ආධ්‍යාත්මික නායකයෙක් වගේ එහෙම නැත්නම් න්‍යායාචාර්යවරයෙක් අන්න වචනේ න්‍යායාචාර්යවරයෙක් වගේ JVP එක අස්සේ කටයුතු කරපු කෙනෙක්. වරුණ රාජපක්ෂ JVP එකේ හිටියානම් මම පෞද්ගලිකව විශ්වාස කරනවා අනුර කුමාර දිසානායකගෙන් පස්සේ නායකත්වයට ඉන්න JVP එකේ ඉන්න තිබ්බ උඩම කෙනා කියලා. වරුණ රාජපක්ෂ අද JVP දේශපාලනය කරගෙන හිටියානම් වරුණ රාජපක්ෂ කියන්නේ අද මේ වෙනකොට ඇමතිවරයෙක්. එහෙමනම් ඔය චතුරංග බේසිංගලා එරංග ගුණරත්නලා දැන් වරුණලා වෙනුවට ඉස්සරහට අවිල්ලා තියෙන්නේ එරංග ගුණරත්නලා වගේ කට්ටියනේ. පාර්ලිමේන්තු වෙබ් අඩවියට ගිහිල්ලා බලපුවාම එරංග ගුණරත්නගේ අධ්‍යාපන සුසුකම් විදිහට පෙන්වන්නේ අපොස සාමාන්‍ය පෙළ විතරයි. එහෙම කෙනෙක් තමයි තරුණ කටයුතු ඇමති බවට පත් කරලා තිබ්බේ. දැන් ඔහුව වෙන අමාත්‍යාංශයකට දාලා ඔහුගේ ලේකම්වරයා බවට පත් කරලා තියෙන්නේ විශ්වවිද්‍යාලයක හිටපු උපකුලපති කෙනෙක්. පහුගිය කාලේ ලොකු චෝදනාවක් තිබ්බනේ මේ මෝඩ පහේ ඇමතිවරු මන්ත්‍රීවරු ඉගෙන ගත්ත නැති මිනිස්සු ළඟ ලොකු හොඳට ඉගෙන ගත්ත කට්ටිය රස්සා කරනවා. ඒගොල්ලෝ මේ යට නිලධාරීන් වෙලා ඉන්නවා කියලා. එතකොට එරංග ගුණරත්නගේ පෙන්නන්නේ පාර්ලිමේන්තු වෙබ් අඩවිය අනුව O level කියලා විතරයි නම් ඔහුගේ ලේකම්වරයා බවට පත් වෙලා තියෙනවා විශ්වවිද්‍යාලයක උපකුලපති කෙනෙක් හිටපු. මේ ගැන මොකද්ද ප්‍රේක්ෂකයෝ කියන්නේ? දැන් ඔය සිස්ටම් චේන්ජ් එකද? හැබැයි ඉතින් ඇත්තටම ආචාර්යවරු කියන කට්ටිය ගැනත් දැන් අපිට එහෙම වටෙන් ගොඩින් ආරංචි වෙලා තියෙන්නේ. වරුණලා වාමාංශික දේශපාලනේ ඉගෙනගෙන ඒකත් එක්ක කටයුතු කරලා ඒක හරි නෑ කියලා තේරුම් අරගෙන දක්ෂිණාංශික කඳවුරට ආපු කට්ටිය. අපි වාමාංශික දේශපාලනේ ඉගෙනගෙන එදාම වාමාංශික දේශපාලනේ හරි නෑ මේ රටට ගැලපෙන්නේ නෑ කියලා තේරුම් අරගෙන දක්ෂිණාංශික කඳවුරත් එක්ක වැඩ කරන කට්ටිය. හැටන් පාරෙන් ඇවිල්ලා රත්නපුරා පාරෙන් ඇවිල්ලා ඉරත්න පාරෙන් ඇවිල්ලා හැමෝම ඇහැල කනුව ළඟින් උඩට මහගිරි දඹේ නැගලා සිරීපාදයට තමයි යන්නේ. අද JVP එකට තියෙන ලොකුම ප්‍රශ්නේ මේ වරුණලා වගේ තරුණයෝ JVP එකේ දේශපාලනයත් එක්ක නැති එක. 88 89 දී දේශපාලනිකව වශයෙන් JVP එක පරාජයට පත් උනේ නැති වුණාට මොකද පුද්ගලයෝ වශයෙන් මේ මර්ධනයත් එක්ක
පරාජයට පත් වුණාට ඔවුන්ගේ මතවාදමය වශයෙන් ඔවුන්ගේ දේශපාලන දැනුමත් එක්ක ඒ පුද්ගලයන්ට තිබ්බ දේශපාලන හයියත් එක්ක ඔවුන් ගමනක් ආවා. ඒක නිසා ඔවුන් පරාජයට පත් කරන්න බැරි වුණා. හැබැයි අද මේ වෙනකොට ජනතා විමුක්ති පෙරමුණේ මේ වමේ දේශපාලනය අස්සේ එහෙම දැනුමකින් සන්නද්ධ වෙච්ච බුද්ධිමත් දෙවන පෙළක් හොයාගන්න නැහැ. වරුණ විතරක් නෙවෙයි JP එකට වෙච්ච ලොකුම තවත් හානියක් තමයි පුබුදු ජයගොඩ. වරුණ සහ පුබුදු ජයගොඩ කියන්නේ ඇත්තටම අර මේ රෝල් මොඩල් දෙකක් මේ JP එකේ දේශපාලන අස්සේ හිටපු ඇත්තටම න්‍යායාචාර්යවරු වගේ කටයුතු කරපු දෙන්නේ. පුබුදු අයියත් මම ඉතාමත් හොඳින් අඳුරන කෙනෙක්. කුඩා කාලේ ඉඳන්ම මොකද මගේ ඉස්කෝලේ මගේ අයියාගේ පන්ති හිටියේ පුබුදු ජයගොඩ. ඉතින් මේ අදටත් පුබුදු අයියත් එක්ක අපි කතා බහ කරනවා, ළඟින් ආශ්‍රය කරනවා. ඉතින් ඒ තියෙන දැනුම, දේශපාලනය ගැන තියෙන දැනුම අද මේ JP එකේ ඉන්න කට්ටියට නෑ. පුබුදු අයියා පෙරටුගාමි සමාජවාදී පක්ෂය නියෝජනය කරලා දේශපාලනික කටයුතු කරත් ඒ තියෙන දැනුම අද JP එක ASCII ඉන්න කෙනෙක්ට නැහැ. ඉතින් අපිත් ඔය JP කට්ටියත් එක්ක ඔය දේශපාලන සංවාද වලට ගිහිල්ලා කතා කරනවානේ. ඇත්තටම හරි පව් මේ JP එකෙන් මේ NPP එකෙන් දැන් මේ රූපවාහිනී සාකච්ඡා වලට එවන කට්ටිය දැක්කහම හැමදාම අර එකම සෙට් එකක් එවන්නේ. ඉතින් ඇවිල්ලා හාලා නාලා ලැට් එකක් කරලා යනවා. මේ ළඟදී දවසක එක්තරා රූපවාහිනියක සාකච්ඡාවකට මම ගියා. NPP එක නියෝජනය කරමින් පාර්ලිමේන්තු මන්ත්‍රී කෙනෙක් ආවා. ඇත්තට මිනිස්සුත් එක්ක මම කතා කරනකොට මට පව් කියලා හිතුණා. මේ ඉතින් දෙකක් කියන්නත් පව් කියලා හිතිලා මම ඉතින් බොහොම ෂේප් එකේ කතා කරා. ඉවරනාට පස්සේ නිවේදක මහත්තයා වැඩසටහන ඉවර වෙලා මගෙන් අහනවා ඔයා වෙන්ද වගේ නෙවෙයිනේ කතා කරේ කියලා. මං කිව්වා නෑ අයියේ මට මේ පව් කියලා හිතුණා මේ මිනිස්සයා දැක්කාම. ඉතින් මම වැඩි මොකුත් කියන්න ගියේ නෑ කියලා. ඒ වගේ දැනුමක් තියෙන අසරණ මිනිස්සු තමයි එන්නේ. පුබුදුලා වරුණලා වගේ මිනිස්සු අද JP එකේ දේශපාලනය ASCII නැහැ. ඉතින් JP එක දැන් උත්සාහ කරනවා මේ වගේ කට්ටියව නිහඬ කරන්න. දැන් වරුණලා විතරක් නෙවෙයි මේගොල්ලන්ගේ දේශපාලනයට විරුද්ධව කටයුතු කරන විශේෂයෙන් දෙවන පෙළ විපක්ෂයේ ඉන්න දෙවන පෙළ කොහොම හරි කරලා විනාශ කරන්න මේගොල්ලෝ උත්සාහ කරනවා. ඉතින් ඒක කොහොම කරයිද කියන්න අපි දන්නේ නැහැ. විශේෂයෙන් ඔය දෙවෙනි පෙළට මේ හොරා කියන නාමය දාන්න බෑනේ. මොකද මේ අපි මේ හොරකම් කරලා මේ රාජ්‍ය දීපල හොරකම් කරලා අපි පාර්ලිමේන්තුව වලවත් හිටපු මිනිස්සු නෙවෙයිනේ. එහෙමනම් ඉතින් මේගොල්ලෝ බලනවා වෙන මොකක් හරි එකකින් මඩක් ගහලා මොකක් හරි එකක් කරලා අපිව විනාශ කරලා දාන්න. විපක්ෂයේ දෙවෙනි පෙළක් ඉන්නවා. JP එකට දෙවෙනි පෙළක් නැහැ. JP එකේ පළවෙනි පෙළ ඕන් විසින්ම සියදිවි නසා ගනිමින් සිටිනවා මේ දවස්වල. හරි එතකොට ඕක තමයි වරුණගේ කතන්දරේ. අපි බලමු අපේ චතුරංග අබේසිංහ මහත්තයා දවස් 14කට පස්සේ නඩු දායිද කියලා. ඉතින් අපිත් හරි ආසාවෙන් ඉන්නවා ඔය නඩු විභාගය බලන්න යන්න. නඩුවට මොකද වෙන්නේ කියලා බලන්න. හාල් කොහමද? ලුණු ගණන්ද? එහෙම කිව්ව මතකද? ඔන්න ලුණු වලටත් කනකොකා හදන්න පටන් අරගෙන තියෙනවා. ලස්සනම් වැඩේ කියන්නේ ජනාධිපතිතුමාගේ ගමේ තමයි මේ ලුණු ප්‍රශ්නේ ඇවිල්ලා තියෙන්නේ. ලුණු වල නිෂ්පාදන වියදම රුපියල් 200කට විතර ආසන්න වෙනවා. දැන් ලුණු රුපියල් 80කටද 140කටද කොහෙද ගන්න යනවා කියලා තමයි ආරංචිය තියෙන්නේ. ඉතින් මේ තමුද්දේගම පැත්තේ ගොවියෝ මැසිවිලි නගනවා මේවා මේ ගානට විකුණලා බෑ. අපිට ණය තුරුස් කියවා ගන්න විදිහක් නැහැ. අපි තමා මෙන්න මේගොල්ලොන්ව ගිහිල්ලා පත් කරේ. අපි තමා උඩින්ම පුනුරු දාණ්ඩුව ගේන්න වැඩ කරේ. අපේ ජනාධිපතිතුමාගේ ගම ඒ විතරක් පාරිභෝගික කටයුතු ඇමති වසන්ත සමරසිංහගේ ගම. ඉතින් වසන්ත සමරසිංහට ඡන්දෙ දීපු වසන්ත සමරසිංහගේ ගමේ යාළුවෝ නෑදෑයෝ තමයි මේ ලුණු ගොවියෝ. ඔන්න කෙලවෙලා ලුණු ගොවියෝ ටික කෑ ගහනවා අපිට කෙලවෙලා තියෙන්නේ කියලා. ඒ ඇසේ ලුණු වලට ප්‍රමිතියක් දාලා අන්න මිලිමීටර් 35යි 60යි අතර වෙන්න ඕනෙලු ලුණු ගෙඩිය. දැන් ටේප් තියාගෙන මනින්න වෙලා තියෙන්නේ ලුණු. ඒක මනින්න පුළුවන් විදියට දාන්න කොහෙද තියෙන්නේ? කොහෙද ලුණු හැදෙන්නේ? ඒ නිරහරියට ඒ ඇමතියට හරි මෙතෙන් ඇවි කතා කරන්නේ. තමුත්තේකම ඉන්නේ අපේ ඇමතිතුමා. අපි එයාට දන ගහලා ගිහින් ඡන්ද දුන්නේ. මිනිස්සු එක්කෙනෙක් ගිහින් අපේ වාහනවල පටවන ගිහිල්ලා. අපිට එහෙම කරන්න හොඳද? අඩුම 150වත් දෙන්න. ජනාධිපතිතුමාට වසන්ත සමරසිංහ තමුත්තේකම අපේ ඇමතිතුමාටත් අපි වැඳලා කියන්නම්. ඔබගේ පවුලේ වාගෙන අපි ඔක්කොම එක ගමේ මිනිස්සුනේ. මේ ගොයිය ටික කොට ගන්න රටින් ගේන්න එපා.
ඉතින් අපි මෙච්චර ලුණු මේ කුණු කර කර විසි කරනවා පේන්නේ නැද්ද? මේක කුණු වෙලා. ඉතින් මේ අපරාධේ කාටද කියන්නේ? මේ බලන්නකො මේකට වෙලා තියෙන වැඩේ මොක කන්ට නෙවෙන්නේ අපිට. මෙහෙමයි අර එක්ස්පෝර්ට් ක්වොලිටි එක ගැන කියනකොට දැන් අපි දෙයක් එක්ස්පෝර්ට් කරනකොට එළවලුවක් හරි මොකක් හරි පළතුරක් හරි ඒකට ප්‍රමිතියක් තියෙනවා. ඒකේ සයිස් එකක් තියෙනවා. ඒකේ දිගක් තියෙනවා, හැඩයක් තියෙනවා, පාටක් තියෙනවා. මේ දේවල් හරි. හැබැයි මේ වගේ වෙලාවක ওই වගේ දේවල් ප්‍රායෝගිකව කරන්න පුළුවන්ද? ගොවියන්ට ටේප් අරගෙන ලූණු මැන ඉන්න පුළුවන්ද? ඇයි මේ ප්‍රමිති කතන්දරයක් දාලා තියෙන්නේ? ප්‍රමිති කතන්දරයක් දාලා තියෙන්නේ මොන වගේකින්වත් නෙවෙයි වගකීමෙන් ගැලවෙන්න. දැන් ප්‍රමිතිය නෑ කියලා රිජෙක්ට් කරලා දාන්න පුළුවන්නේ. JP කාරෝ පෞගි කාලේ hina වුණා පොල් මැන්න කියලා අර සිරිසේනගේ අඬු කාලේ පොල් මැන්න මනින්න උනාද සිරිසේන නෙවෙයි මම හිතන්නේ මේ මෙයාගේ ගෝඨාභයගේ අඬු කාලේ පොල් ගෙඩියේ සයිස් එකක් වට ප්‍රමාණයක් ගැන කියලා තිබ්බනේ. එතකොට hina වෙච්ච JP කාරෝ පොල් ගෙඩිය නම් ටිකක් ලොකුයි කියන්නකෝ. දැන් මැනපල්ලකෝ ලූණු. ඉතින් ඔහොම තමයි වැඩ බැරි ආණ්ඩු මොකක් හරි හේතුවක් හදා ගන්නවා වැඩ නොකර ඉන්න. කතාව අවසන් කරන්නම් පොලිස්පතිගෙන්. හැමදාම පොලිස්පතිගෙන් තමයි කතාව අවසන් කරන්න සිද්ධ වෙලා තියෙන්නේ. දැන් පොලිස්පතිටයි කිත්සිරි ජයලත් දකුණු දිසා බාර නියෝජ්‍ය පොලිස්පතිතුමාටයි අපහාස කරා කියලා මේ මොකද්ද පොලිසිය තියෙන තොරතුරු එළියට දුන්නා කියලා පොලිස්පතිතුමා ගිහිල්ලා පැමිණිල්ලක් කරලා තියෙනවා සීනියර් DIG කෙනෙක්ට විරුද්ධව පොලිස් කොමිසමට. ඉතින් මේ මම හඬපටේ ඇහුවා මේ සමාජ මාධ්‍යකාරයෙක්ට නියෝජ්‍ය පොලිස්පති කෙනෙක් මොකක් හරි ටෙන්ඩර් එකක් සම්බන්ධයෙන් කියන කතන්දරයක්. ඒක ටෙන්ඩර් පටිපාටිය උල්ලංඝනය කරලා දුන්නා මෙන්න මේකයි අංකම් මොනවද කියලා ඒ විස්තර වගේක් කියනවා. හරි අපි පොලිස්පතිතුමා හරි කියලා කියමුකෝ. පොලිස්පතිතුමා කියන විදිහට පොලිසියේ රහස්‍ය දේවල් රහස්‍ය ලේඛන රහස්‍ය තොරතුරු එළියට දීලා තියෙනවා. අපහාසෙකුත් කරලා තියෙනවා. ඒ දේවල් හරි. එතකොට ඔය කියපු කාරණේ සම්බන්ධයෙන් නෙවෙයි ඉස්සෙල්ලා ප්‍රශ්න කරන්න ඕනේ. ටෙන්ඩර් එකේ වංචාවක් වෙලා තියෙනවනේ ටෙන්ඩර් එකේ මගඩියක් වෙලා තියෙනවා නම් අර තොරතුරු දීපු මිනිස්සයාට විරුද්ධව මේ පොලිසිය රහස්‍යභාවය විනාශ කිරීම පොලිසිය රහස් තොරතුරු එළියට දීම සම්බන්ධයෙන් කටයුතු කරනවා සේම අර කියන වංචාව වෙලා තියෙනවද නැද්ද කියන එක පිළිබඳව හොයලා බලන්න ඕනේ නේද? එහෙම දෙයක් වෙලා තියෙනවද? එහෙම හොයන්න නිකන්වත් උත්සාහයක් කරන් තියෙනවද? ඒ කියන්නේ හොරකම ගැන කියපු මිනිහාට කෙලවෙලා තියෙනවා, හොරා වෙලා තියෙනවා, හොරකම කරයි කියලා තියෙනවා නම් ඒගොල්ලෝ ඒගොල්ලෝ හොරුද නැද්ද කියලා හොයන්න එපා. ඒක ගැන හොයන්නේ නැහැ. මාර ලෝකයක් මේක. ඒක නිසා අපි ඉල්ලා සිටිනවා පොලිස් කොමිසමෙන් පොලිස් කොමිසමට නම් ওই වැඩේ කරන්න බෑ. ඒ මොකක් හරි ආයතනයකින් ඒ මොකක් හරි දෙයකින් ඔය කියන තොරතුරු සම්බන්ධයෙන්ුත් කරුණා කරලා හොයලා බලලා ඔයකට සම්බන්ධ පුද්ගලයන්ට විරුද්ධව අර පුද්ගලයාට අර සීනියර් DIGට විරුද්ධව කටයුතු කරනවට වැඩියෙන් කටයුතු කරන්න. මොකද මේ එහෙම දෙයක් කරලා තිබ්බනම් DIGට ඔහොම කතන්දරයක් සමාජ මාධ්‍යකාරයාට කියන්න අවශ්‍ය වෙන්නේ නැහනේ. හරි එහෙමනම් අද අපි අපේ චතුරංග අබේසිංහ ගැන කතා කරා, වරුණ ගැන කතා කරා, ලූණු ගැන කතා කරා, ඒ වගේම පොලිස්පතිතුමා ගැන කතා කරා. ඉතින් මේ වගේම තවත් වැඩසටහනකින් හම්බෙමු. මේ දවස්වල ඉතින් කෙටි වැඩසටහන් තමයි කරන්න වෙන්නේ. අපි තවත් මේ වගේම වැඩසටහනකින් ඉස්සරහ කාලෙදී හම්බෙමු. එහෙනම් ඔබට ජය වේවා.